Hi guys, welcome to channel. ඉතින් අපි කතා කරන්න යන්නේ Arduino ගැන. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකොට මම ඔයාලට ගැරන්ටි වෙනවා ඔයාගේ first Arduino program එක ඔයාලට මම ලියන්න උදව් කරනවා කියලා. ගියා යමු වීඩියෝ එකට. RichbotsLK. මොකද්ද මේ Arduino කියන්නේ? Arduino කියන්නේ microcontroller එකක්. ඉතින් microcontroller ඇරුණම microprocessors කියන දෙයක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ microcontrollers ඉන්න මම microcontroller ගැන අද කතා කරනවා. ඉස්සරහට වීඩියෝ එක මම ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන microprocessors ගැන. ඉතින් මම වීඩියෝස් 50කට අධික වීඩියෝ සීරීස් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් Arduino ගැන ඉතින් ඔයාලට ඒක බලන්න ඕන. subscribe කරලා අපිට තියෙන bell icon එක click කරන්න. ඔයාලට පුළුවන් අපේ channel එකේ Arduino A to Z ඉගෙන ගන්න. right. ඉතින් Arduino කියන්නේ ඔයාගේ ඔළුවෙම වෙන ඕනම ඉලෙක්ට්‍රොනික්ස් එකක් ජීවිතේට මේ ලයිෆ් එකට ගේන්න පුළුවන් දෙයක්. ඉතින් මේ Arduino ඔයාලා ඉගෙන ගන්නකොට ඔයාලට robotics පැත්තට පවා යන්න පුළුවන් දෙයක් තමයි Arduino කියන්නේ. ඉතින් මේ Arduino හරහා අපි මේ channel එකේ A to Z උගන්වනවා. හරි. දැන් ඔයා හිතනවා ඇති මම කොහොමද මේ Arduino ඉගෙන ගන්නේ කියලා. ඉතින් first step විදිහට ඔයාලට ඕන කරනවා මේ වගේ PC එකක්. PC එකක් හරි ඔයාලට laptop එකක් හරි තියෙනවා. ඒක high end PCs ඕනේ නැහැ. ඔයාලට ගෙදර තියෙන සරල PC වගේ වැඩේ කරගන්න පුළුවන්. හරි. දැන් step 2 විදිහට ඔයාලට ඕන කරනවා Arduino මේ වගේ microcontroller එකක්. ඉතින් ඔයාලට Arduino board වගේම තියෙන electronic shop එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මම පහළ description එකේ දාලා description එකේ link එක ඉතින් ඔයාලට purchase කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ tutorial series එකේ ඔයාලට මම recommend කරනවා Lego super starter kit එක purchase කරන්න කියලා. ඒක ඔයාලට Arduino වලට ඕන කරන සියලුම modules sensors ඔක්කොම තියෙනවා. ඉතින් මම ඒකත් පහළ description එකේ දාලා දෙනවා. ඔයාලට ඒක ගන්න එක purchase කරනවාට long run එකේ ඔයාලට ගොඩක් දවසක් වෙයි. හරි step 3 විදිහට දැන් ඔයා කරන්න ඕන. දැන් ඔයාගේ Arduino Uno එකක් තියෙනවා. ඔයාගේ PC එකක් තියෙනවා. basically දැන් ඔයාලා සියලුම දේ තියෙනවා. දැන් ඔයා මේ Arduino Uno එකට level කරන්න කියන්නත් එපා. ඉතින් ඔයා ඒකට කරන්න ඕනේ Arduino IDE එක download කරලා. ඉතින් මේක Arduino official එකේ ඉඳලා application එක ඔයාලට download කරාම Arduino programming පටන් ගන්න පුළුවන්. හරි guys ඔන්න ඉතින් අපි අපේ PC එකට ඇවිල්ලා තියෙනවා. හරි දැන් මම දැන් Arduino IDE එක download කරන්න යන්නේ. ඉතින් ඔයාලට එම Chrome එකට හරි ගිහිල්ලා කැමති වෙබ් බ්‍රවුසර් එකකට ගිහින් download Arduino IDE කියලා type කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන ඉගෙන first result එක click කරනවා. දැන් මම click කරා. ඊපස්සේ අපි කෙලින්ම යන්නේ Arduino site එකට. ඉතින් ඔයාලට මේ වගේ site එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඔයාලට macOS Windows Linux ඕනම එකකට මේක download කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක download කරගන්නවා. මගේ PC එක Windows ඉඳලා මම Windows download කරගන්න. ඔන්න just download දෙන්න පුළුවන්. මම just download දෙනවා. මම මෙතනත් මේ email එක ඒවා ඕනනම් දෙන්න පුළුවන්. ඒතර මේ වෙනවා. ඉතින් එහෙම නැතුව අපිට මම මෙතන just download දෙනවා. හරි. මේ ෆයිල් එක download වෙනවා. පොඩ්ඩක් download වෙනකන් අපි යමු. ඊට අපි ෆයිල් එක ඉතින් download වෙනවා. මම මෙතන මේ click කරගන්නවා. ඔයාලා ඉතින් මෙතන setup එකේ ඔය ඕක I agree දෙන්න. ඊපස්සේ next ඊට පස්සේ මෙතන ඔයාලට කැමති එකක් මෙතන දාගන්න පුළුවන්. මම මෙතන only for me දානවා. කැමති location එක දෙන්න ඊපස්සේ install කරන්න. දැන් මේක ඔයාලට පේන අපේ ID එක install වෙනවා. හරි ඉතින් guys අපේ ෆයිල් එක download වුණා. අපි දැන් මේක run Arduino IDE දීලා finish කරගමු. හරි guys ඉතින් ඔයාලට මේ Arduino එක open කරාම ඔයාලට මෙහෙම තමයි පේන්නේ. ඉතින් ඔයාලට පේනවා open කරපු ගමන් void setup කියලා void loop කියලා දෙකක් තියෙනවා. ඉතින් ඔයා මෙතන void setup කියන්නේ Arduino වල කියන්නේ දැන් අපි අද project එකක් කරන මම ඒක උදාහරණයක් ගන්නවා. අද අපි project එකක් විදිහට අද අපි කරන්නේ LED එක blink කරන එක. ඉතින් ඔයා LED එක blink කරනකොට Arduino එකට කියන්න එපයි මෙහෙම Arduino මෙහෙම LED එකක් තියෙනවා කියලා. අන්න ඒ වගේ hardware පැත්ත ඒ පැත්ත define කරන තමයි අපි void setup එක පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන්. ඊපස්සේ තවත්
ඊට පස්සේ void loop එක විදියට කරලා අපි උදාහරණ ගමු අරකම උදාහරණ ගමු. එතකොට අපි ලයිට් එක බ්ලින්ක් කරනකොට ඒකේ process එක මොකද්ද? නිවෙනවා පත් වෙනවා නිවෙනවා පත් වෙනවා නිවෙනවා පත් වෙනවානේ. ඉතින් මේ void loop එකේ අපි දානවා ඒ process එක අපි හිතමු අපි Arduino එකට කියනවා Arduino මේක මෙහෙම පතන්නේ මෙහෙම වෙන්න. ඒක එතන තමයි අපි void loop එක දාන්නේ. හරි ඉතින් අපි Arduino IDE එක ඩවුන්ලෝඩ් කරලා දැන් ඉතින් ඔයා මේ වීඩියෝ එකේ මග බලාගෙන ඉඳපු අද ඔයාලට මම ඔයාලට ෆස්ට් කෝඩ් එක ලියන්න උගන්වන්න යන්නේ. හරි guys ඉතින් අද අපි වැඩට අපි ඕන කරන්නේ මෙන්න මේ Arduino Uno board එකයි breadboard එකයි LED jump wire. බය වෙන්න එපා මම ඔයාලට මේ ඔක්කොම ඉස්සරහට එපිසෝඩ්ස් වලින් ඔයාලට in details ඔයාලට කියලා දෙනවා. අදට මම කරන විදිහට බලාගෙන මේක මොකක් කරගෙන හයි කරගන්න. ඔයාලට ගන්නවා breadboard එකක් කියන්නේ මොකද්ද? LED එකක් කියන්නේ මොකද්ද? මම ඔයාලට කියලා දෙන්නම්. හරි. ඉතින් මම ඔයාලට කියලා දෙන්න මේක hook up කරගන්න විදිය. දැන් මේක LED එකක් ගමු. මම දැන් මේක LED එකක් ගන්න මම රතු පාට එක select කරා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති ඔයාලට දැන් පේනවා මේ රතු පාට එකේ මේ කොට කකුලක් සහ දිග කකුලක් තියෙනවා. ඉතින් ඔයා මේ කොට එක මේ රින එකට තමයි ගහන්න ඕන. මම මෙහෙම ගහගන්න. ඒ කියන්නේ මේ ලයින් එකේ මේ රින කියන මේ රින කියන ලයින් එකේ මම කොට එක ගහගන්න. හරි. මම දැන් අපි ගාව තියෙන එක ජම්ප් වයර් එකක් අරගෙන අපි අර දන දැන් ඔයා දන්නවා අර රින එක එන්නේ කොට කකුල දිග කකුල දරනේ. ඉතින් අපි දැන් මම ඒකේ අපි මෙතන දන එක හයි කරගත්තේ මෙතනනේ. ඉතින් ඉස්සරහින් මම මෙහෙම එක ජම්ප් වයර් එකක් හයි කරගන්නවා. ඊට පස්සේ මම මෙහෙම අනිත් එක අරගෙන මේ අපි රින ලයින් එකේ එක තැනකින් ගහගන්නවා. හරි. දැන් ඔයා ඕනම ඉලෙක්ට්‍රොනික්ස් කරන කෙනෙක් දන්නවද ඕනම සර්කිට් එකේ ධන සහ ඍණ තියෙනවා කියලා. ඉතින් අපි දැන් ඍණ හයි කරගත්තනේ. ඉතින් දැන් Arduino වල දැන් Arduino board එක වල ගත්තම මෙතන තියෙන digital pins කියලා. දකුණු අත පැත්තේ මෙතන තියෙන digital pins කියලා අපි දැන් මේ LED එකේ ධන පැත්ත වයර් එක අරගෙන මේකේ digital pins වලට digital pin එක 13 වෙනි එකට හයි කරගන්නවා. එතකොට ඉලෙක්ට්‍රොනික්ස් කරන කෙනෙක් දන්නවා ඉලෙක්ට්‍රොනික් වල රින වලට තියෙන ග්‍රවුන්ඩ් කියලා. ඉතින් මම මේක දැන් ග්‍රවුන්ඩ් එකට හයි කරගන්න. මෙතන අපිට පේනවා මේ Arduino board එකේ දකුණු අත පැත්තේ ග්‍රවුන්ඩ් GND කියලා තියෙනවා. මේ දකුණු පැත්තේ අපි 13 එළියෙන් තියෙන GND කියලා මම ඒක එකකට ගහගෙන මම මෙතන එක GND එකට ගහගන්න. දැන් අපි අපේ රෙපතේ හදාගත්තා. දැන් මේක හදාගෙන විතරක් හරියන්නේ නැහැ. අපි දැන් මේක අපේ ලැප්ටොප් එකට අපි දැන් කනෙක්ට් කරගමු. මම දැන් මෙහෙම කනෙක්ට් කරගන්නවා. ඔයාලට Arduino එකත් එක්ක එන මෙහෙම වයර් එකක්. මම දැන් මේක දැන් කනෙක්ට් කරන්න යන්නේ. කනෙක්ට් කරා ඊට පස්සේ මේක තියෙන මේ USB පැත්ත අපි මම මගේ කම්පියුටර් එකට කරගන්නවා. ඉතින් guys ඔයගලන්ට පේනවා ඇති දැන් අපි මේක ලැප්ටොප් එකට කනෙක්ට් කරගත්තට පස්සේ අපේ දැන් Arduino board එක on වෙලා තියෙනවා. on වෙලා තියෙනවා ලයිට් එකක් තියෙනවා. අපි දැන් එන Arduino IDE එකට ගිහලා මේක කෝඩ් කරලා. හරි guys ඉතින් මම මෙහෙම මගේ Arduino IDE එක කෝඩ් කරගත්තා. ඉතින් Arduino open කරගෙන දැන් මම මෙතන දන්නවා void setup සහ void loop කියන්නේ මොකක්ද කියලා. මම දැන් අපේ project එකට අදාළ මම දැන් කෝඩ් කරන්න යන්නේ. මම කියලා දෙන්න. මේ void setup එකේ දාන pin mode m capital pin mode brackets දාලා 13 output semicolon. ඒ කියන්නේ දැන් pin mode කියන මම කිව්ව setup කරනවා. දැන් අපි මේ Arduino එකට කියන 13 වෙනි. අපි මෙතන 13 කියලා දාන්නේ 13 වෙනි pin එකට ගහපින්ද ඔයාලා දැක්කා. 13 වෙනි pin එකට අපි ගහුවේ 13 වෙනි pin එක output එක. ඉතින් ඔයා input output දන්නවා. ඉතින් අපි දැන් මෙතන board එකේ දැන් light එක පත්තු කරන්න යන්නේ. ඉතින් ඒක නිසා ඒක output එකක්. හරි. දැන් අපි මෙතන void loop එකට දාමු. මම මේ code එක type කරලා බලන්න. digital write W capital RITE digital write brackets digital write 13 high semicolon. මෙන්න මේ symbol එකට තමයි semicolon කියන්නේ. අපි Arduino වල මේ code එකක් ඉවර හැමතැනම semicolon දානවා. හරිද? ඉතින් දැන් මෙතන මම digital write 13 high. මම digital write මම ඒක explain කරන්න කියන්නේ
අපි ඩිජිටල් කියලා දාලා දී මෙතන ඩිජිටල් පින් එකට ගහපින්න. අපි දැන් ඔයගේ ඇනලොග් පින්. එහෙම ඒ කියන්නේ ඔය Arduino board එකේ වම් පැත්තේ තියෙන කොනේව තියෙන පින් එකකට ගැහුවොත් එතකොට අපි ඇනලොග් තමයි. හැබැයි ඇනලොග් එකේ මීට වඩා පොඩ්ඩක් සංකීර්ණ. අපිට ඩිජිටල් පාවිච්චි කරනවා. ඩිජිටල් රයිට් 13 වදන් දන්න 13 වෙනි පින් එකට ගහුවා හයි. හයි කියන්නේ on කියන එකට තමයි Arduino වල හයි කියන්නේ. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමුද? අප්ලෝඩ් කරලා බලමු. දැන් මම මේව අප්ලෝඩ් කරලා මෙතන සෙන්ට් මේක ඔබලා හරි මට දෙයක් කියන්න පුදුනේ ඔයා අප්ලෝඩ් කරන්න කලින් ඔයා මෙතන බෝඩ් එක තියෙනවා මේක බෝඩ් එක සිලෙක්ට් කරලා මෙතන Arduino ඌරු මං ගහලා තියෙන මේ කොම්පියුටර් එක සිලෙක්ට් කරන්න මේක සිලෙක්ට් කරලා ආයෙමත් එහෙම ගිහලා මම මෙතන ෂෝට් කට්ස් තියෙනවා ඔයාලට PC එකකට තියෙන control U එබුවම මේක අප්ලෝඩ් කරගන්න පුළුවන් අපිට පේනවා දැන් මෙතන ස්කෙච් එක අප්ලෝඩ් කරන අපේ බෝඩ් එකට ඔයාලට පේනවා දැන් ඒක සාර්ථකව අප්ලෝඩ් වෙලා දැන් ඒක ලයිට් එක පත්තු වෙනවා. ඉතින් අපිට ලයිට් එක පත්තු කරන්න වෙන්නේ ඕන. අපිට නිවි පත්තු වෙන්න ඕනේ. ඉතින් අපි ඒකට අපි ආයෙත් කෝඩ් එක එඩිට් කරමු. දැන් ඔයාලට අරවා දැක්කා වගේ දැන් පත්තු වෙනවනේ. දැන් අපිට ඕනේ නිවි පත්තු වෙන්න. ඉතින් අපි මොකද කරන්නේ? අපි LED එක ඔන් කරන්න ඕන, ඔෆ් කරන්න ඕන. ඉතින් මම මෙතන දානවා digital right 13 low semicolon හැම කෝඩ් එකක්ම අවසන් අපි semicolon දානවා. ඒක හැම එන්නේ නැති අවස්ථාවක් තියෙනවා. සාමාන්‍යයෙන් හැම අවස්ථාවක වගේ අපි semicolon දානවා. අපි දැන් මේක අප්ලෝඩ් කරමු. ඔයාලට දැන් පේනවා ඒත් මේ කෝඩ් එක අපි on off කරලා දැම්මත් Arduino එක එහෙම on එකේ එහෙම ඒකට හේතුව තමයි අපිට අපි on off කරලා දැම්මම අපේ PVS එකේ නොපෙනෙන ගාන නේද. ඒකින් ඔක on off වෙනවා. ඒකකින් අපි දැන් අපි ඒකට කරන්න ඕන අපි ඩිලේ එකක් දාන්න ඕන. නැත්නම් අපිට බලා ගන්න බැහැ PVS එකට. අපි දැන් ඒකට ඩිලේ එකක් දාමු. හරි දැන් මොකද්ද අපේ ප්‍රොජෙක්ට් එක? අපේ ප්‍රොජෙක්ට් එක ලයිට් එක බ්ලින්ක් කරන එකනේ. ඉතින් අපි දැන් කරන ලයිට් එක ඔන් වෙන්න ඕන, ඕෆ් වෙන්න ඕන. ඔන් වෙන්න ඕන, ඕෆ් වෙන්න ඕන. ඔන් වෙන්න ඕන, ඕෆ් වෙන්න ඕන. හරි දැන් මම මෙතන මොකද්ද අපි ඔන් වුණාට පස්සේ ටික වෙලාවක් ඉන්නවා. ඕෆ් වුණාට පස්සේ ටික වෙලාවක් ඉන්නවා. එහෙමනේ. මම දැන් මෙතන දානවා ඩිලේ. ඒ පොඩ්ඩක් ස්ටොප් බ්‍රේක් එකක් තියෙන ඩිලේ. මෙතන 1000 මෙතන 1000 කියන්නේ මිලිසෙකන්ඩ්ස් හරි. ඔයා ඉස්කෝලේ ඉගෙන ගන්න ඇති මිලිසෙකන්ඩ්ස් 1000ක් කියන්නේ එක තප්පරයක් කියලා. හරි. දැන් අපි කෝඩ් එක ආයෙ බලමු. දැන් අපේ වෙන්නේ හයි 13 හයි කියන්නේ ඔන් වෙනවා ඩිලේ එකක් තියෙනවා ඕෆ් වෙනවා. අපි ආයෙ මොකද අපි මේ ලෝ එකට අපි ඩිලේ එකක් දාලා බලමුකෝ. ඩිලේ 1000 right. අපි දැන් මේක නේද අප්ලෝඩ් කරමු. මම සෙන්ට්‍රල් U වල අප්ලෝඩ් කරනවා. හරි දැන් මම අප්ලෝඩ් කරාට පස්සේ දැන් ඔයාලට පේනවා අපේ සාර්ථකව ලයිට් එක බ්ලින්ක් කරනවා. guys අපි ඔහොම අපේ ෆස්ට් කෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරා. ඉතින් ඔයාලට දැන් හිතන්න පුළුවන් මේ Arduino කියන්නේ අයියෝ ලයිට් පත්තු කරන විතර නෑ. Arduino කියනකොට ලයිට් පත්තු කරන තැන ඉඳන් සැටලයිට් යවන්න පුළුවන් තරම දැන්ට දියුණු වෙලා තියෙන දෙයක්. ඉතින් ඔයාලට තවත් මේ වගේ Arduino සම්බන්ධ දේවල් ඉගෙන ගන්න ඕන නම් ඉතින් ඔයා හිතනවා නම් අද වීඩියෝ එක ගොඩක් වඩා ප්‍රයෝජනවත් කියලා දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ ප්‍රශ්න එහෙම තියෙනවා නම් එහෙම කමෙන්ට් කරන්න. අදට ගිහින් එන්න. මම ධනුෂ්